සීනක්කා අපූරු පිය සෙනෙහස. ඔයා කවදාවත් දැකලා තියෙනවද? කකුල් 8ක් 10ක් තියෙන අමුතු කුරුල්ලෙක්ව? බැලූ බැල්මට මේ කුරුල්ලා මොකක් හරි අద్භූත සතෙක් වගේ නේද පේන්නේ? බය වෙන්න එපා. මේ කිසිම විකෘතියක් නෙවෙයි. මේ ඉන්නේ අපේ රටේ වැව් ආශ්‍රිතව දකින්න ලැබෙන සීනක්කා. එහෙමත් නැත්නම් ජැකානා කියන කුරුල්ලා. ඇත්තටම මෙතන වෙන්නේ මොකක්ද? මේ කුරුල්ලු තාත්තා තමන්ගේ පුංචි පැටවුන්ව සතුරන්ගෙන් බේරගන්න තටු අස්සේ හංගගෙන යන අපූරු විදිහයි මේ. පැටවුන්ගේ දිග කකුල් එළියට පේන නිසයි අපිට මේ වගේ අමුතු පෙනුමක් පේන්නේ. සීනක්කන්ගේ තවත් විශේෂත්වයක් තියෙනවා. මුන්ගේ පා ඇඟිලි හරිම දිගයි. ඒ නිසාම නෙළුම් කොළ වගේ ජලජ ශාක උඩ ගිලෙන්නේ නැතුව ඇවිදගෙන යන්න මුන්ට පුළුවන්. ඒ නිසයි මුන්ට ලිලි ට්‍රොටර් කියලත් කියන්නේ. තමන්ගේ පැටවුන් වෙනුවෙන් මේ වගේ අපූරු කැපකිරීමක් කරන මේ තාත්තා ගැන ඔයාට මොකද හිතෙන්නේ? පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න.